कंप्यूटर पोर्ट्स पारिगणक उपांग उपांग संबंध प्लग पोर्ट्स प्लग अभी उदाहरण इलेक्ट्रॉनिक उपकरण डीवीडी प्लेयर डीवीडी प्लेयर डीवीडी प्ले कर पिंतूर बलागा रूपवाहिनी संबंध करके परिगणक सह परिगणक उपांग हो परिगणक संबंध कर सिस्टम यूनिट मेन मे सिस्टम यूनिट के इतरी पसवा पीट पस तमाइ कोई उगम परिगणक केवनी अट दिन मे पद्धति मे परिगणक केवनी सियाल्लक संबंध कर मऊ पूर्वट मदर बोर्ड वाल मदर बोर्ड मुखदी तीन मे मदर बोर्ड मे तीन मदर बोर्ड मे मदर बोर्ड मे अतुले को मे एलियट वेन मे मुहून वेतम मे बोर्ड तीन पुता तेरे मेक के हिटे तेरने मेके अब बला पुलवाम पद्धति अतुल मे मऊपूर स्थान गतकीन एकिंग अट्स टिकेट पेन अट बला पुलवा मे तीन पद्धति वालट पिंतूर अगर तीन वैकि अंदर नमक तीन मम प्रसेशन इधर पत्करा पुतालट मे बल को मेके वालट बला पुलवा मे अतम पद्धति पोटो मेके तो पोर्ट्स टिक अपने बला गाने पुलवा मुए तीन एक पोर्ट्स अपने मे मनाद किया हम दिन में बला गम या इस तरह पोते तीन कोटस बाले ला मे पिंतूर ते के एक तुए मु हरी अपने हम को पार्ट में टर मे के बला ने पुते एक एक विधि हिट दाग पला तीन मोना पोर्ट टिक तो मोना केवे नहीं द एक ही कलर्स देखा तीन अने इंद कलर पार्ट सह दाम पार्ट ऐसा कोट मे तीन ने PS2 केवेनी मुखद PS2 केवेनी PS2 केवेनी दैन ना हरिम अड़ मे मिथन बला पुलवा एक हेतु तमें पुते दैन गोडाकम केवेनी वाले PS2 एनोट USB केवेनी मोनाट मेव संबंध कराने PS2 केवेनी अब संबंध कराने अपे परिगण के यात्रपूर्व सह मूसिक संबंध कराने यात्रपूर्वट दम पाटा मूसिकेट कोल पाटा तम अभी मे पी एस टू के बाबा पारन परगणक वाल मेक बला बोलवा ईलगट देवन केवनी टीका दिखाई अब मेक हूं सामांतर केवनीय कीला पेरर केवनीय कीला कीलगट तुम्हनीक बल तुम्हनीक वाला दिन पे लैपटॉप परगणक वेलते रूपवाहिनी तीर वाले संबंध नवशन वे आवट एच डी एम के मुकट तपि उदागरने कथा करूतकाल मेवे हेडर मित्रा मेतन अवबोधक इलाट हत्रवेनीक मेन मे तरम को तीन आर्जे 45 के अब अंतर्जाल संबंध विनकोड़ता मे को पश्वनीक शब्द उपांग केवनी दुताल मैक इयरफोन सेवगेम स्पीकर संबंध कर शब्द उपांग केवनी हय विधि दाखला तीनवा यूएसबी यूएसबी केवनी ना की कपे परगणक तीनवा इतनी पसत तीनवा पद्धति पिट पसत बला बोलवा हत्वनीक वीडियो केवनी अभी अदुन मेक वीजीए केवनी कीलांट अडवनी श्रेणीगत केवनी कील अंदुन हर अभी अम्म मे केवनी कथाकरा पी एस टू केवनी कथाकरा पुते मे तीन
සමීප පින්තූරයක් ඔයාලට දාලා තිනවා දම් පාට සහ කොළ පාට මෙන්න මේ වගේ තියෙන මේ පින් ඔයාලා බලන්න මෙන්න මේ මවුස් එක හරි කීබෝඩ් එක හරි ගත්තාම ඒකේ තියෙන වයර් එක ඇතුලේ තියෙන පින් මේ හැඩයට තියෙන පින් එතකොට මෙන්න මේ කෙවණියට මේ පින් හරියට සෙට් වෙන්න තියලා අපි තද කරන්නයි ඕනේ එතකොට අපි අතුරුපූර්ව සහ මූසිකේ තමයි සම්බන්ධ කරන්නේ මම කිව්වා දම් පාටෙන් අතුරුපූර්වදත් කොළපාට මූසිකේටත් අපි සම්බන්ධ කරනවා කියලා දැන් මේව වැඩිපුර නැහැ දැන් ඒ වෙනුවට එන්නේ මොන කෙවණියද USB කෙවණිය ඊළඟට පුතේ සමාන්තර කෙවණිය parallel port එක ඒක අඳුන ගන්න ලේසි රෝස පැහැයි ඒ වගේ මේක ටිකක් ලොකුයි නේද මේකේ විවර තියනවා 25 එතකොට මේවා මේ කෙවණියටත් දැන් වැඩිපුර සම්බන්ධ වෙන්නේ නැහැ මේවත් අපි මුද්‍රණ යන්ත්‍ර වගේ දේවල් සම්බන්ධ කරන්න තමයි ඉස්සර පාවිච්චි කරේ දැනුත් දැන් නම් මුද්‍රණ යන්ත්‍රයත් USB කෙවණිය හරහා තමයි සම්බන්ධ කරන්නේ අලුත් printers මේ වගේ පුතේ අර printer එකෙන් එන වයර් එක තියෙනවා pin මේ ටික ගන්නට pin වලට set කළා තද කළා මේ දෙපැත්තේ ඇන දෙක කරකවන්න තියෙන. එතකොට මේක හොඳට තද වෙනවා. එහෙනම් මේක තමයි parallel port එක. එහෙම නැත්නම් සමාන්තර කෙවණිය. ඊළඟට HDMI කෙවණිය. HDMI කෙවණිය හුඟක්ම මම කිව්වා විශේෂයෙන් laptop වල පරිගණක වල අපිට දකින්න ලැබෙනවා. පරිගණක තිරය. ඒ වගේම projector එක බහුබාධ ප්‍රක්ෂේපකය ඊළඟට digital රූපවාහිනී යන්ත්‍ර අන්න ඒ වගේ දේවල් සම්බන්ධ කරන්න තමයි මේ HDMI කෙවණිය යොදාගන්නේ. උදාහරණයක් විදිහට පුතාලට අපේ laptop එක TV එකට සම්බන්ධ කරන්න ඕන නම් TV එකෙන් එන HDMI කේබල් එකට මේ අපේ තියෙන මෙන්න මේ port එකට ඒ වයර් එක plug කරාට පස්සේ අපිට පුළුවන් ඒකෙන් රූපවාහිනී තිරයෙන් පරිගණක තිරයෙන් යන ප්‍රතිදාන ලබා ගන්න. හරි නේද? හරි. ඊට පස්සේ ජාල කරන කෙවණිය RJ45 මේ කෙවණියත් පරිගණක ජාලවල තියෙන අපි ඉන්ටර්නෙට් එකට සම්බන්ධ වෙන්න පරිගණක ජාල සම්බන්ධ වෙන්න ඒ වගේම network router හරහා එහෙම ජාල ස්විච් එකට සම්බන්ධ කරන්න තමයි ඕන වෙන්නේ. නිල් පාට කේබල් එකක් පුතාල දැකලා ඇති. එන්නේ කේබල් එක මෙතන මෙන්න මේ හැඩයටමයි තියෙන්නේ RJ45. මෙන්න මේ කේබල් එක මේකට සම්බන්ධ කරාම ටික් කියලා පොඩි සද්දයක් එනවා. ඒ වගේම මෙතන බල්බ් එකක් කහ පාටට ලා කොළ පාට වගේ බල්බ් එකක් පත් වෙන වලට බලා ගන්න පුළුවන් කම්පියුටර් එක පිටිපස්සේ. ඒකට අපි කියනවා RJ45 කෙවණිය කියලා. ඊළඟට පස්වෙනි එක තමයි ශබ්ද උපාංග කෙවණිය. ඒක නම් අපි හොඳට දන්නවා දොළ පුතාල දැකලා තියෙනවා හැමතැනම බලා ගන්න පුළුවන් ඉලෙක්ට්‍රොනික උපකරණ ගොඩක් ඒ වගේ ශබ්දය ආදානය සහ ප්‍රතිදානය කරන්න මයික්‍රෝෆෝන් ස්පීකර් ඒ වගේම හෙඩ්ෆෝන් ඉස්බනුව සම්බන්ධ කරන්න තමයි යොදාගන්නේ පරිගණකයට. එතකොට නිල් පාටින් ශබ්ද ආදානය පාට තුනක් තියෙනවා නිල් කොළ සහ රෝස. නිල් පාටින් ශබ්ද ආදානය කරනවා ඒ වගේම කොළ පාටින් ශබ්ද ප්‍රතිදානය කරනවා. ඊළඟට රෝස පාටක අපි මයික්‍රෝෆෝනේ සම්බන්ධ කරන්න යොදා ගන්නවා. හරි. ඊළඟ කෙවණිය තමයි විශ්ව ශ්‍රේණිගත බස් කෙවණිය. ඔන්න ප්‍රසිද්ධම කෙවණිය නේද? ජනප්‍රියයි වර්තමානයේ යුනිවර්සල් සීරියස් බස් පෝට් කියලා කියනවා. විශ්ව ශ්‍රේණිගත USB අපි දන්නවා ඒක හැම තැනකම අපිට දැන් ගොඩාක්ම භාවිතා වෙනවා. වර්තමානයේ ආදාන සහ ප්‍රතිදානුපාංග බොහොමයකට මෙන්න මේක සම්බන්ධ කරලා තිනවා. සම්බන්ධ කිරීමේ පහසුව තමයි ගොඩාක්ම. ඊළඟට වීඩියෝ කෙවණිය. වීඩියෝ කෙවණිය ගත්තහම පුතේ වීඩියෝ කෙවණියත් අපිට ඕන වෙන්නේ පරිගණක තිරය. ඒ කියන්නේ වීඩියෝ අවුට්පුට් එකක් ගන්න. ග්‍රැෆික් කෙවණිය ලෙසත් මේක හඳුන්වනවා. මේක නිල් පාටයි. මේකත් පුතේ දෙපැත්තෙන් එහෙම නැත්නම් අපි හිතන්නකෝ ටීවී එකකින් එන කේබල් එක පරිගණකයට සම්බන්ධ කරන්න පුළුවන්. මෙන්න මේ කෙවණිය හරහා මෙතනින් මේ පින් වලට සම්බන්ධ කරලා මේ යන දෙකෙන් තද කරන්න තියෙන්නේ. එතකොට පරිගණක තිරය හෝ බහුමාධ්‍ය ප්‍රක්ෂේපකය පරිගණක පද්ධතියට සම්බන්ධ කරන්නේ. ඒ කියන්නේ පුතා ප්‍රොජෙක්ටර් එකකින් එන වයර් එක අපි මේ කම්පියුටර් එකට සෙට් කරන්න වගේම අපේ පරිගණක තිරයට TV එකක එහෙම නැත්නම් රූපවාහිනී තිරයක් සම්බන්ධ කරන්න මෙන්න මේ වීඩියෝ කෙවණිය ඕන වෙනවා. VGA කෙවණිය වගේම HDMI කෙවණිය දෙකම අපිට කරගන්න පුළුවන්. ඊළඟට මෙන්න මේ සීරියල් පෝට් එක ශ්‍රේණිගත කෙවණිය. පරිගණකයක් අන්තර්ජාලයට සම්බන්ධ කිරීම සඳහා යොදා ගන්න මොඩමය පරිගණකයට සම්බන්ධ කරන්න තමයි ගොඩාක්ම යොදා ගන්න. වර්තමානයේ මේ වෙනුවට USB කෙවණිය තමයි වැඩිපුරම යොදා ගන්න.
मेक मोडम मेक वगे संबंध कर मम क्यूअन हेम आवट वर्तमान यूएसबी के हर एक पुताल पेदल वेन मम प्रसेशन पेंतूर टीका मिथन कथाकर यत्र पूर्व सैवन स्थाने मेन मे पी एस टू पॉड इलांट यूएसबी एक इलांट मेन अपे ऑडियो पॉड स्टिक मिथन तीन अपे श्रेणी गेवनी सीरियल पॉटिक इलांट मिथन लोक पॉटिक पैरल पॉटिक समांतर गेवनी इलांट मेक पवर कनेक्ट अभी पद्धति विधु संबंधक भावितर केवनी इलांट चालगत वायर के तंग कथाकर आर्जे फोर्टी फाइव के संबंध करवनी हर उन्न पी एस टू केवनी कीलती अतर पूर्व दंपहत केवनी मौस को केवनिया भावित करना इलांट सामांतर केवनी बैरल पोट इसर अभी मुद्रण यंत्र स्कैनर वगैरह देवाल संबंध कर भावित करा दिन यूएसबी भावित करना आरजे फोर्टी फाइव केवनी जालगत करें तमें भावित करें इलांट वीजे पोटिक मेन दाला हूं बला वीजे पोटिक समीप पिंतूर तीनों मैं तीन केबल के मैं केबल के तमें मेतन टवील तदवीन दाल मैं दिपेनवलिन तदकरा इलांट एच टी एम ई पोटिक मैं तीन पुता लैपटॉप परगन टीवी वाले इन वायर वाले संबंध करें मोनीटर अभी प्रतिदान वीडियो प्रतिदान लागू भावित करना डीवीआई मेकन पुताल कथा करीवी संबंधक सहित समहार संदर्शक वाले डीवीआई संबंधक इतकोट अदाल डीवीआई पोटेका तीन इतकोट मे केबल गहन डीवीआई पोटेका तीन हर इलांट यूएसबी के अभी दान पेन ड्राइव वाले तीन देना म्यूजिक अत्र पूर्व प्रिंट कैमरा मोडम में गुडाक उपकरण वाले जनप्रियम केवनी आप कथाकर यूएसबी केवनी एवगे यूएसबी केवनी पड़ी देखने पुताल यूएसबी परगण मेचर जनप्रियम हेतु तमाइ ए यूएसबी उपांग परगण के सविक रूप शन क्रियाकरण एक कीनो प्लग एंड प्ले मेथड की दाव के वेडसटन स्थापने आवश्यकता डिवाइस ड्राइवर्स दाने प्रिंट परगण के संबंध कल डिवाइस ड्राइवर का इंस्टॉल कर यूएसबी की अवश्य अभी तो परगण के सविकल सन यूएसबी उपांग क्रियात्मक पुल एवगेम यूएसबी उपांग सदावश्यक विधु लागनी यूएसबी पोट हर हम तम सिद्धुन अभी दाने फोन चार्जर वाले उन्ना यूएसबी पोट संबंध के करंट गल चार्ज कर विधु वेनम कोनम वायर वेनम प्लग अवश्यवेम परगण के वसादमेम की तौरव यूएसबी आकार उपांग सविकिरीमे सा विसंध किरीमे हेकि आवतीन ऐके अभी तो पुलवा मे को गलवन देखना हॉट्सअप बल डिवाइस दिन मतक तीगा यूएसबी को जनप्रियला इलाट मैक्रो यूएसबी के दिने परगण जंगम दुरकन वाल सारी परगण के जंगम दुरकन वाल इलांट कैमरा आवल वगे स्मार्ट उपांग वाल सुहर उपांग वाल तम गोडक दिन लगे एसडी कार्ड रीड एसडी कार्ड की लैपटॉप परगण देखेंट केवनिया बाहिराजन उपांग एक्सटर्नल हार्ड डिस्क देवाल संबंध करना उदाऊ मेथीन एच डी ऑडियो केवनिया श्राव्य प्रतिदान सहादान सदा मेतन पुताल पिंतूर निकन दाल तीन मम्म मे वगे वोट मेव दुरक मेमोन केवनी की हर मैं पुताल वोट पैदल वेन की पाड़म पड़ हर इलासकरे दत् सन्वेदने हर हर पुते अलगे देखे पहा दत् सन्वेदने डेटा कम्युनिकेशन
මොකද්ද මේ දත්ත සංනිවේදනය කියලා කියන්නේ? දත්ත සහ තොරතුරු සම්ප්‍රේෂණය කර ගැනීම දත්ත සංනිවේදනය ලෙස හඳුන්වනවා. දත්ත සහ තොරතුරු හුවමාරු කර ගැනීම, තව කෙනෙක් සමග හුවමාරු කර ගැනීම. උදාහරණයක් ලෙස පරිගණක දෙකක් හෝ කීපයක් අතරේද පරිගණකයක් සහ මුද්‍රණයක් යන්ත්‍රයක් වැනි උපකරණයක් අතරේද දත්ත සම්ප්‍රේෂණය සිදුවිය හැකිය. මෙම දත්ත සම්ප්‍රේෂණය සඳහා ප්‍රභවය හා ග්‍රාහකයා අතර සම්බන්ධතාවයක් ගොඩනගා තිබිය යුතුය. එම සම්බන්ධතාවය චාලකත කිරීම ලෙස හැඳින්වේ. දත්ත සංනිවේදනය කියලා කියන්නේ මොකක්ද? ඒ කියන්නේ පුතේ දත්ත හතුරුතුරු හුවමාරු කර ගැනීමනේ. එතකොට මේවා හුවමාරු කරගatti අපි එකිනෙකා අතර දත්ත කතා කරමින් තව කෙනෙක් සමග අපි අදහස් හුවමාරු කර ගැනීමත් ඒ වගේ තමයි. එතකොට මේ දත්ත සම්ප්‍රේෂණය වෙන්න පුළුවන් එක එක ආකාරයට නේද? පරිගණක දෙකක් අතර වෙන්න පුළුවන්, එහෙම නැත්නම් පරිගණකයක් සහ වෙනත් මුද්‍රණ යන්ත්‍රයක් වගේ, එහෙම නැත්නම් ස්කෑන එකක ඔය ආදී වශයෙන් වෙනත් උපකරණයක් අතර දත්ත සම්ප්‍රේෂණය වෙන්න පුළුවන්. එතකොට මෙන්න මේ දත්තය යවන කෙනා සහ ඒක ලබා ගන්න කෙනා ඉන්නවනේ. අපි යවන කෙනා ප්‍රභවය කියලා හඳුනනොත් ලබා ගන්න කෙනා තමයි ග්‍රාහකයා. එතකොට මේ දෙන්න අතර සම්බන්ධතාවයක් තියෙන්න ඕනේ. එහෙම සම්බන්ධතාවයක් තියෙන්න නම් මෙයාලා ජාලගත කරලා තියෙනවා, එකිනෙකට සම්බන්ධ කරලා තියෙන්න ඕනේ. අන්න ඒක තමයි ජාලගත කිරීම කියලා කියන්නේ. එහෙනම් හිතන්නකෝ පුතාලා, අපි පරිගණකයකට තියෙන මොකක් හරි කොපි එකක් අපි මුද්‍රණයකට යන්ත්‍රයකට යවලා ඒකේ print out එකක් ගන්නව නම් ඒ දෙන්න අතර ජාලගත සම්බන්ධතාවයක් තියෙන්න ඕනේ. එහෙම නැත්තම් අපිට බෑ මිහිත් මේ පරිගණකයේ තියෙන තොරතුරු මුද්‍රණ යන්ත්‍රයෙන් ගන්න. හරි, එතකොට මොනවද මේ දත්ත සංනිවේදනය සඳහා මූලික වශයෙන් අවශ්‍ය වෙන මූලික අංග? දත්ත සංනිවේදනයට අවශ්‍ය මූලික අංග කීපයක් තියෙනවා. අනිවාර්යෙන්ම දත්ත ප්‍රභවයක් තියෙන්න ඕනේ. ඒ වගේම මේක ගමන් කරන්න මාධ්‍යයක් තියෙන්න ඕනේ, සහ ඒක ලබා ගන්න ග්‍රාහකයෙක් ඉන්න ඕනේ. සෙන්ඩර්, එහෙම නැත්නම් සෝස් එක, ඊළඟට මීඩියම් එක සහ රිසීවර් කෙනෙක් ඉන්නවනේ. අපි ඒක දන්නවනේ. අපි මෙහෙන් කෝල් එකක් ගත්තොත් එහා පැත්තෙන් ආන්සර් කරන්න කෙනෙක් ඉන්න ඕනේ නේද? එතකොට ඒ අතර මේ තරංග ගමන් කරන්න මාධ්‍යයක් අවශ්‍ය වෙනවා. පුතාලට ඒක පැහැදිලි නේද? එහෙනම් දත්ත සම්ප්‍රේෂණයට අදාළ කරන ප්‍රධානම තුන තමයි දත්ත ප්‍රභවය, සම්ප්‍රේෂණ මාධ්‍ය සහ දත්ත ග්‍රාහකයා ලබන කෙනා. ප්‍රභවය අපි යවන කෙනානේ. එතකොට සම්ප්‍රේෂණ මාධ්‍ය වෙන්න පුළුවන් රැහන් සහිත හෝ රැහන් රහිත නේද? දුරකථනයකින් ගන්න කෝල් එකක් නම් රැහන් රහිතව යන හෝ රැහන් වයර්ලස් ආකාරයෙන් තරංගාකාරයෙන් ගමන් කරන එක වෙන්න පුළුවන්. හරි, යමු ඊට පස්සේ අපි ඊළඟ කොටසට, දත්ත සම්ප්‍රේෂණ විධි. හරි, අපි දැන් දන්නවා දත්ත සම්ප්‍රේෂණය කියන්නේ මොකක්ද සහ දත්ත සම්ප්‍රේෂණයට අවශ්‍ය වෙන ප්‍රධාන අංග තුන. දැන් ඒ දත්ත සම්ප්‍රේෂණ විධි මොනවාද? පද්ධතියකින් තවත් පද්ධතියකට දත්ත සම්ප්‍රේෂණය කරන ක්‍රම කීපයක් තියෙනවා. ප්‍රධාන වශයෙන් ඒක ආකාර තුනක් විදිහට අපි කතා කරනවා පුතේ. ඒකපත, අර්ධ දීපත සහ පූර්ණ දීපත කියලා. මෙන්න මේ කොටස් තුන තමයි දැන් අපි කතා කරන්න යන්නේ. හරි, අපි එකින් එක කතා කරමු මේ මොනවද කියලා. පළවෙනි එක දත්ත සම්ප්‍රේෂණය වෙන විදි. පළවෙනි එක තමයි ඒකපත. කොහොමද පද්ධතියකින් තවත් පද්ධතියකට දත්ත සම්ප්‍රේෂණය වෙන්නේ? ඒකපත නම් දත්ත සම්ප්‍රේෂණයේදී දත්ත ගමන් කරන්නේ ප්‍රභවයේ සිට දත්ත ග්‍රාහකයා වෙත පමණයි. දෙපැත්තටම සංනිවේදනයක් සිද්ධ වෙන්නේ නැහැ. ඒකපතේදී වෙන්නේ දත්ත ගමන් කරන්නේ ප්‍රභවයේ සිට ග්‍රාහකයා දිශාවට පමණයි. උදාහරණ මොකක්ද? රූපවාහිනිය නැළඹීම, නැරඹීම, ගුවන් විදුලියට සවන් දීම පුතාලා දන්නා නේද? දත්ත ප්‍රභවයෙන් ග්‍රාහකයාට ලබා දෙනවා. මාධ්‍යකුත් පාවිච්චි කරනවා නේද? චන්ද්‍රිකා මගින් තරංගාකාරයෙන් යවනවා. නමුත් මේක ලබා ගන්න ග්‍රාහකයා නැවත අනිත් පැත්තට සම්ප්‍රේෂණයක් කරන්නේ නැහැ. ඒ නිසා මේක ඒකපතයි. අනිවාර්යෙන් දත්ත ප්‍රභවයේ සිට ග්‍රාහකයාට තමයි සම්ප්‍රේෂණය වෙන්නේ. අර්ධ දීපත කියන්නේ මේ ක්‍රමයේදී දත්ත සම්ප්‍රේෂණය වෙන්නේ පරකට එක් දිශාවකට පමණයි. එනම් ප්‍රභවයේ සිට ග්‍රාහකයා වෙතට දත්ත සම්ප්‍රේෂණය වීම අවසන් වූ විට තමයි ග්‍රාහකයාට පුළුවන් ප්‍රභවයට දත්ත සම්ප්‍රේෂණය කරන්න.
एक पुते दें उड़ा पे कथा करा एक पता है कि अन्य प्रभव या तत्व संप्रेषण एक करने वा ग्राहक या लाभागानो देपत्र में बीमा करने नहीं नमूत में के दी देपत्र में पुलवा है बैय वारकट एक दिशा वगैरह पमना है उदाहरणे तमाय वॉकी टॉकी के पुता देखला तीनों ने द पुलिस हिमनेत्तम पुलिस ये वैध करना है लंग इलंग ट हम दावे वगे मिशन वर्ड याना है लंग अब तक इटा मित्रव तवत अपित बलागन पुरा पुता लो उन तरण टीवी वाले देखला थी मेन में वॉकी टॉकी एके हम वेले में पाने में देखेला ओवर केला पिकीन वाले ने देखते हेतु දෙපැත්තට මේකම වෙලාවෙ ගමන් කරන්න බෑ නිසා දැන් මම යවන කෙනා ඉස්සෙල්ලා පණිවිඩයක් කියවුවට පස්සේ එයා එහා පැත්තට ගියාට පස්සේ එයා ඒක අරගෙන ඒක ලැබිලා ඉවරුණාට පස්සේ තමයි මේ පැත්තට උත්තරය දෙන්න ඕනේ තේරුණාද ඒකයි එක් වර්ගකදී එක දිශාවකට පමණයි දත්ත ගමන් කරන්න මේකෙදි හරි ඊළඟට පූර්ණ දීපත ෆුල් ඩුප්ලෙක්ස් කියලා කියනවා පූර්ණ දීපත එකන අපි දන්නවා දෙපැත්තටම දත්ත ගමන් කරන්න පුළුවන් නේද දෙදිශාවටම එකම විට අපිට කරන්න පුළුවන් වරකට එක බැගින් නෙමෙයි උදාහරණෙ අපි හැමෝම දන්නවා ටෙලිෆෝන් කෝල් එක නේද අපිට මේ පැත්තෙන් උත්තර දෙන්න පුළුවන් එහා පැත්ත කෙනාටත් උත්තර දෙන්න පුළුවන් පූර්ණ දීපතයි හරි එහෙනම් ඔන්න දත්ත සම්ප්‍රේෂණය ගැන අපි කින ගත්ත නේද දත්ත සම්ප්‍රේෂණය වෙන්න මොනවද ඕනි අංග සහ ඒවා අවශ්‍ය වෙන ප්‍රධාන කොටස් ඒ වගේ මේවා වෙන විතික්‍රම මොනවාද ඒ ටික දැන් හොඳින් මතකයි ඊළඟට දත්ත සම්ප්‍රේෂණ මාධ්‍ය මොනවාද අපි කතා කරානේ යවන කෙනා හැම නැත්තම් සෙන්ඩර් ඉන්නව ග්‍රාහකයා සහ මාධ්‍ය තුන එකතු වෙලා නෙවෙන්නේ එතකොට මොනවද මේ දත්ත සම්ප්‍රේෂණ මාධ්‍ය එතකොට මේ ටික අපි කතා කරමු මේ ටික කතා කරන්න දැන් අර ටික අපි තේරුංගමු ඊට පස්සේ මෙතන තව ගොඩක් ලොකු කොටසක් තියෙනවා නේද පුතේ අපි මේ ටික ඊළඟ වීඩියෝ එකෙන් කරමු ඒ නිසා මෙතන මේ දත්ත සම්ප්‍රේෂණ මාධ්‍යවල මේ ටික මම ඊළඟ වීඩියෝ එකෙන් කරන්නම් අතන පොඩ්ස් ටිකක් කරපු නිසා පුතාලේ නම් අර දත්ත සම්ප්‍රේෂණ වෙන විතික්‍රම වෙනකන් හොඳින් බලා ගන්නකෝ අපි මාධ්‍ය වීඩියෝ එක මම ඊළඟකින් ඔයාලට කරන්නම් එහෙනම් අදට ඔයාලා හැමෝගෙම සමු ගන්නවා මේ පාඩමේ මේ කොටසින් हरे वाले हेमोटमस शुभ दवसा।